හලෝ කොහමද ඔයගොල්ලෝ WwCf YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා මේ වීඩියෝ එකට. ඉතින් මම අද කතා කරන්න යන්නේ Bybit Exchange එක ගැන. ඔයාලට $20ක් මේකෙන් earn කරලා හොයාගෙන ඒකෙන් trade කරලා profit එක withdraw කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මම ඔයාලට මේක ගැන වීඩියෝ ගොඩක් කරලා තියෙනවා ඉස්සරලා කලින්. ඒ වීඩියෝ බැලුවේ නැත්නම් බලන්න. ඉතින් මට බෝනස් එක හම්බුණා. ඒක ගැන අප්ඩේට් එකක් තමයි ඔයගොල්ලන්ට දෙන්නේ. මේ වීඩියෝ එකකින්. ඉතින් ගොඩක් කට්ටිය කියලා තිබ්බා මේකේ බෝනස් එන්නේ බෝනස් ආවත් ඕකෙන් ට්‍රේඩ් කරන්න බෑ ට්‍රේඩින් ෆී එක විදිහට තමයි බෝනස් හම්බෙන්නේ කියලා. ඉතින් මම අපේ මේ withdraw proof දාන channel එකේ මෙන්න මේ විදිහට මට හම්බුණ බෝනස් එක මම ඔයාලට මේ විදිහට ස්ක්‍රීන්ෂොට් එකක් දාලා තියෙනවා. මොකද දැන් මට බෝනස් එක හම්බෙන්නේ නැතුව ඔයාලට කියන්න බෑනේ මේ විදිහට බෝනස් හම්බෙනවා කියලා. මොකද මම මේ විදිහට වීඩියෝ ඔයගොල්ලන්ට ගෙනාවේ මම මීට කලින් මේ වගේ බෝනස් අරගෙන මේකෙන් ට්‍රේඩ් කරලා ලොකු ගාණක් විත්ඩ්‍රෝ කරලා තියෙනවා. ඒක නිසා තමයි මම ඔයාලට මේ විදිහට වීඩියෝ ගෙනාවේ. ඉතින් කට්ටිය ගොඩක් කියලා තිබ්බා මේකෙන් විත්ඩ්‍රෝ කරන්න බෑ, ඕවා ට්‍රේඩ් කරන්න බෑ, හම්බෙන්නේ ට්‍රේඩින් ෆී විදියට කියලා. ට්‍රේඩින් ෆී කියන්නේ අපි ට්‍රේඩ් කරද්දී අපි සල්ලි වලින් ට්‍රේඩ් කරද්දී ට්‍රේඩින් ෆී එකක් හබා ගන්නවනේ. අන්නේ ෆී එක අඩු වෙන්න තමයි ওই බෝනස් හම්බෙන්නේ කියලා. ඉතින් ඒ බෝනස් දෙවර්ගයක් තියෙනවා. අපිට ට්‍රේඩ් කරන්න හම්බෙන ඒවත් තියෙනවා. ට්‍රේඩින් ෆී විදියට හම්බෙන ඒවත් තියෙනවා. ඉතින් මම ඕගොල්ලන්ට කිව්වා මේක ඔයාලට ට්‍රේඩ් කරන්න පුළුවන්. මේ හම්බෙන බෝනස් එකෙන් ට්‍රේඩ් කරන්න පුළුවන් කියලා. මම ඔයාලට පෙන්නන්නම්. මෙන්න මේ විදිහට මම ස්ක්‍රීන්ෂොට් දාලා තියෙනවා. මේ විදිහට බෝනස් හම්බෙලා තියෙනවා. ඉතින් මේ my reward කියන එකට ගියාට පස්සේ මෙන්න මේ විදිහට ක්ලේම් කරගන්න කියලා බෝනස් එක ඔයාලට හම්බෙනවා. ඔයාලා හරියට ටාස්ක් එක කරලා මේ වැඩ ටික කරාන. ඉතින් මම ඔයාලට වීඩියෝ එකේ පෙන්නන්නම් මොකද්ද ඔයාලා බලන්න ඕන වීඩියෝ එක කියලා. ඔයාලට මේ තාමත් මේ බෝනස් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම ඔයාලට ඕන නම් අන්ලිමිටඩ් මේ බෝනස් ලබා ගන්නත් පුළුවන්. හරිද? එතකොට මේ අන්ලිමිටඩ් මේ බෝනස් ලබාගෙන ඔයාලට මේක ඒ බෝනස් වලින් ලොකුවට earn කරලා withdraw කරගන්නත් පුළුවන්. ඉතින් මම කියලා දෙන්නම් සරලව කොහොමද මේක කරන්න කියලා. හරි. දැන් ඔයාලට පුළුවන් අපේ channel එක search කරන්න මෙන්න මෙතන search bar එකේ ඔයාලා search කරලා මේ විදිහට අපේ channel එක බලනවා නම් YouTube එකේ search bar එකේ search කරන්න පුළුවන් ඇටි ලකුණත් එක්ක අපේ channel එකේ නම මෙන්න මේ විදිහට මෙන්න මේ නම WwCf official කියලා search කරන්න. ඊට පස්සේ ඒක මේ විදිහට search කරන්න. ඊට පස්සේ ඔයාලට උඩින්ම බලා ගන්න පුළුවන් අපේ channel එක. හරිද? මෙන්න මේ විදිහට channel එකට යන්න. channel එකට ගිහිල්ලා ඔයාලා මෙතන subscribe කරලා නැත්නම් subscribe button එක මේ විදිහට click කරලා bell icon එක මෙතනින් all කරලා තියාගන්න. හරිද? එතකොට මෙන්න මේ විදිහට channel එකට ඇවිල්ලා ඔයාලා playlist කියන එකට යන්න. playlist කියන එකේ මම දාලා තියෙනවා Bybit Exchange එක ගැන videos මෙන්න මේ විදිහට. ඉතින් මේ playlist එකේ ඔයාලට මේ videos බලන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වීඩියෝ එක අනිවාර්යෙන් බලන්න. මේ event එක නම් දැන් ඉවරයි. ඒකේ බෝනස් 40ක් $40ක බෝනස් දෙන එකක් තිබ්බේ. මෙන්න මේ වීඩියෝ එක බලන්න. ඒකේ full වීඩියෝ එක තියෙනවා කොහොමද ඔයාලා රෙජිස්ටර් වෙන තැන ඉඳන් කොහොමද මේ බෝනස් එක ලබා ගන්න මොනවද කරන්න ඕන කියලා මෙන්න මේ වීඩියෝ එකේ තියෙනවා. ඉතින් දැන්ට මම මාස දෙකකට විතර කලින් තමයි දාලා තියෙන්නේ. දැන්ට 1k විතර වීවර්ස්ලා බලලා තියෙනවා. ඉතින් මෙන්න මේ වීඩියෝ එක බලන්න මම උඩින් කාඩ් එකක් විදියටත් ඔයාලට දාලා තියෙනවා මේක හොයාගන්න බැරි නම්. හරිද? අනිවාර්යෙන් මේ වීඩියෝ එක බලන්න. ඉතින් ඉස්සෙල්ලාම කියන්න ඕන ඔයාලා මේකේ ඩිපොසිට් එකක් කරන්න ඕන අඩුම $20ක 21 වගේ ඩිපොසිට් එකක් කරලා ඒකෙන් තමයි ටාක්ස් කරන්න තියෙන්නේ. එහෙම ඩිපොසිට් කරා කියලා ඔයාලට කිසිම දෙයකට බය වෙන්න දෙයක් නැහැ. ඔයාලට ඩිපොසිට් කරපු එක විත්ඩ්‍රෝ කරගන්න පුළුවන් ඒ ටාක්ස් එක කරලා. හරිද? ටාක්ස් එක කරලා ඉවරනාම බෝනස් එක හම්බුනාම ඔයාලට විත්ඩ්‍රෝ කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම කියන්න ඕන සමහර අය මේකේ account දෙක තුන හදලා තිබ්බ එකම device එකකින්. එහෙම හැදුවොත් ඔයාලගේ account එක ඔක්කොම ban වෙනවා. ඔයාලට ප්‍රශ්නයක් එනවා එකම device එකකින් හැදුවොත්. device දෙක තුනක් තියෙනවා නම් හැදුවට කමක් නැහැ. ගෙදර අයගේ ID යනම නම් දාලා එකම device එකෙන් නම් හදන්න එපා. එහෙම වුණොත් ඔයාලට account එක ban වෙනවා. ඉදිරියට ඒ account එකෙන් වැඩ කරන්න බැරි වෙනවා. එහෙම අය ඉන්නවනම් මාව contact කරගන්න. මගේ contact details දාලා තියෙනවා අපේ channel එකේ about වල. ඒක හරහා WhatsApp හරහා contact කරගන්න. එතකොට මම කියලා දෙන්නම් කොහොමද ඔයාලා ඉන්වෙස්ට් කරපු එක ලබා ගන්න කියලා. මම වීඩියෝ වලත් කියලා තියෙනවා කොහොමද ලබා ගන්න කියලා ඒවා. එතකොට එහෙම එකම device එකකින් හදන්න යන්න එපා. එතකොට ඔයාලට මේ බෝනස් එක ලබා ගන්න බෑ. ඒක මෙයාලගේ rules වලම කියලා තියෙනවා. ඉතින් ගොඩක් අය සමහර අය එහෙම කරලා තිබ්බා. ඉතින් අපරාධේ එකම device එකකින් හදලා තියෙනවා.
හරි. මම ඔයාලට සරලව කියන්නම් කොහොමද මේ ටාස්ක් එක කරගන්නේ කියලා. ඉතින් ඔයාලා ඉස්සෙල්ලාම මේ account එකක් හදන්න ඕනේ. account එක හදන විදිය ඉස්සෙල්ලාම මම කලින් පෙන්නපු වීඩියෝ එක බලන්න අනිවාර්යයෙන්. මොකද ඔයාලට ඒකේ පොඩි ස්ටෙප් එකක් තියෙනවා. ඒක හරියට කරේ නැත්නම් ඔයාලට මේක හරියන්නේ නැහැ. ඒක නිසා මේ වීඩියෝ එක බලන්න. ඒ වීඩියෝ එක බලලා හරියට account එකක් හදාගන්න. ඊට පස්සේ ඔයාලා මේක KYC කරගන්න ඕන. මම වීඩියෝ එක කියලා තියෙනවා කොහොමද KYC කරගන්නේ කියලාත්. ඊට පස්සේ KYC කරගන්න level 1 විතරක් කරාම ඇති. KYC කරලා ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන asset කියන එකට යන්න. මෙතන asset කියන එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන spot කියලා එකක් තියෙනවා. අන්නේ spot කියන එකට යන්න. spot කියන එකේ ඔයාලට ඕනම coin එකක් මේ spot එකේ ඕනම තියෙන coin එකක් ඔයාලට තෝරගෙන ඒකෙන් deposit එක කරන්න පුළුවන් මේ Bybit Exchange එකට. අඩුම හැබැයි value එක $20ට වැඩි වෙන්න ඕන. $20ට අඩු වුණොත් හරියන්නේ නැහැ. $20ට වැඩි වෙන්න ඕන. උදාහරණයක් විදිහට මම TRX කියලා මෙතන search කරගන්නවා. TRX හරිද? මෙන්න මේ විදිහට TRX තෝරලා ඊට පස්සේ deposit කියන එකට යන්න. deposit කියන එකට ගිහිල්ලා ඔයාලට බලා ගන්න පුළුවන් minimum deposit amount එකක් තියෙනවා. අනිවාර්යෙන් ඒක බලන්න ඔයාලා තෝරගන්න coin එක. හරි. එතකොට මෙන්න මෙතන address එක තියෙනවා. අන්නේ address එකට ඔයාලගේ තියෙන account එකකින් මේ TRX ටික මේකට දාගන්න ඕන. dollar value එක $20ට අඩු වෙන්න බෑ. හරි. ඒ විදිහට ඔයාලා මේකේ deposit එක කරලා ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන trade කියන option එකෙන් trading volume එක හදාගන්න ඕන ඔයාලා අඩුම 250ක්. ඒකෙන් ඒ කියන්නේ $250ක් trading volume එක. ඒ කියන්නේ $250ක් ඔයාලගේ account එකේ තියෙන කියන එක නෙමෙයි trading volume එක. උදාහරණයක් විදිහට ඔයාලා $50ක් මේකට deposit කරා නම් 5 පාරක් විතර මේකේ buy and sell කරා නම් ඔයාලට trading volume එක 250ක් ඇදෙනවා. TRX වල ඉන්න deposit කරේ. ඊට පස්සේ මෙතන TRX කියන එක තෝරගන්න. එහෙම තෝරලා මෙතන sell කියන එකට යන්න. sell කියන එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් ඒ ඔයාලා deposit කරපු එක sell කරගන්න USDT වලට. මෙන්න මෙතන 100% දාලා මෙතන market hole limit දාලා ඔයාලට sell කරගන්න පුළුවන්. ඊට පස්සේ $50 නම් deposit කරේ $50ක් ඔයාලට හම්බ වෙනවා sell කරාම. ඊට පස්සේ trading volume එක දැන් $50යි. ඊට පස්සේ ආයෙ buy කරනවා. ඊට පස්සේ දැන් $100යි ආයෙ sell කරනවා $150යි. ආයෙ ওই විදිහට buy කරලා ওই විදිහට 250ට වැඩිය හදාගන්න $300 250ක් අතර හදාගන්න. ඊට පස්සේ ඔයාලා මේ විදිහට හරියට trading volume එක හදාගත්තා නම් ඔයාලට මේ bonus එක අදාළ විදිහට හම්බ වෙනවා. සති දෙකක් වගේ ඇතුළතදී ඔයාලට bonus එක හම්බ වෙනවා. හරි. දැන් ඔයාලට bonus එක හම්බුණාද කියලා බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන reward hub කියලා එකක් තියෙනවා. අන්න ඒකට යන්න. ඒ reward hub කියන එකේ මෙන්න මෙතන my reward කියලා option එකක් තියෙනවා. එහෙම නැත්නම් ඔයාලට මෙන්න මෙතන profile icon එක click කරගන්න පුළුවන්. මෙතන profile icon එක click කරලා ඔයාලා මෙන්න මෙතන my reward කියන එකට කෙලින්ම යන්නත් පුළුවන්. ඒත් අතනටම තමයි එන්නේ. එතකොට මෙන්න මෙතන ආයි my reward කියන එකට යන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලට bonus හම්බෙලා තියෙනවා නම් මෙන්න මේ විදිහට bonus කියලා වැටලා තියෙනවා. ඔයාලට ඒ හම්බුන එකේ ඒ bonus කියලා වැටලා තියෙන්නේ ඔයාලට trading කරන්න දෙන ඒවා තමයි මේ bonus කියලා මෙතන සඳහන් වෙන්නේ. ඉතින් මේක ඔයාලට trading කරන්න භාවිතා කරන්න පුළුවන්. හරිද? දැන් මම මේක use කරලා තියෙන්නේ. එතකොට මේකෙන් මම profit උත් ගත්තා. ඔයාලට බලා පෙන්වන්න ඕන නිසා තමයි මම මේ වීඩියෝ එක කරන්නේ. මොකද ගොඩක් කට්ටිය කියලා තිබ්බ ඕවා හම්බෙන්නේ නැහැ. ඕවා බොරු වැඩ කියලා. trading fee විදියට තමයි හම්බෙන්නේ කියලා. ඉතින් trading fee විදියට හම්බෙන්නේ මම ඔයාලට පෙන්නනවා මේ තියෙන මට හම්බුන bonus සහ coupon. එතකොට මේ bonus කියන්නේ trading කරන්න විතරක් දෙන ඒවා. මේ coupon කියන්නේ trading fee එක අඩු වෙන ඒවා. හරිද? මේ coupon වලින් තමයි trading fee එක අඩු වෙන්නේ. bonus වලින් නෙමෙයි. bonus දෙන්නේ trading කරන්න. ඉතින් ඔන්නෝක තමයි ඔයාලා තේරුම් ගන්න ඕන. ඉතින් නොදන්න කට්ටිය තමයි අර විදියට වීඩියෝ වලට මැසේජ් දාලා තිබ්බේ. ඕව trading fee විතරයි අපිට trade කරන්න බෑ කියලා. හරි. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන asset කියන එකට යන්න. asset කියන එකට ගියාට පස්සේ මෙන්න මේ derivatives කියන එකේ තමයි ඔයාලට bonus එක හම්බෙලා තියෙන්නේ. ඉතින් මේ derivatives කියන්නේ future account එක. මේකේ නම දාලා තියෙන්නේ derivatives කියලා. ඉතින් ඒක තමයි future account එක. මෙන්න මෙතන derivative කියන එක click කරගන්න. එතකොට මෙන්න මෙතන ඔයාලට USD ප්‍රමාණය $20ක් කියලා වැටලා ඇති. දැන් මම මේක use කරලා තියෙන නිසා මට ඒක පෙන්වන්නේ මේ මගේ profit එක පෙන්වන්නේ profit එකක්. ඔයාලට පුළුවන් මේ profit එක ආපු ගමන් මෙන්න මේ විදිහට ඔයාලට කිසියම් profit එකක් ඔයාලා එක trade එකක් කරා නම් ඊට පස්සේ මේ profit එක මෙන්න මෙතන transfer button එක click කරලා මෙන්න මෙතන
උඩින්ම ඩෙරිවේටිව් කියන එක ක්ලික් කරලා ඊට පස්සේ ස්පොට් කියන එක යටට දාලා ඔයාලට මෙන්න මෙතන coin එක select කරන්න පුළුවන්. ඔයාලගේ USDT නේ හම්බෙන්නේ. ඒ අදාළ coin එක select කරගන්න මෙන්න මෙතනින් select කරලා ඔයාලට පුළුවන් ඒ ඔයාලගේ profit එක spot account එකට මේ විදිහට transfer කරගන්න. අනිවාර්යෙන් ඒක කරගන්න නැත්නම් ඔයාලගේ බැරි වෙලාවත් loss එකක් ගියොත් මේ ඔක්කොම ටික නැති වෙන්න පුළුවන්. හරි මෙන්න මෙතන දැන් USDT ටික අයින් වෙලා තියෙනවා. දැන් මගේ spot account එකට ඒ USDT ටික ගිහින් තියෙනවා මෙන්න මේ විදිහට. හරි. එතකොට මෙන්න මේ විදිහට මම derivative account එකට යනවා. ඒකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මෙතන cross account එකකින් තමයි ඔයාලට මේක කරන්න තියෙන්නේ. එතකොට මෙන්න මෙතන leverage එක select කරගන්න තියෙනවා ඔයාලට. මේක 100%ම දාගන්න එපා. 100% තමයි ගොඩක් වෙලාවට ඔයාලට වැටිලා ඇත්තේ. ඒක පොඩ්ඩක් අඩු කරලා බලන්න. මගේ නම් අඩුම දාගන්න පුළුවන් උනේ 80%යි. මොකද මේ බෝනස් එකෙන් 80% තමයි දාගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට isolate එක on නම් change කරගන්නත් පුළුවන්. ඉතින් ඒක ඔයාලා කැමති එකක් තෝරගන්න. මේ cross කියන එකෙන් වෙන්නේ ඔයාලගේ තියෙන account එකම හිස් වෙනවා. හැබැයි ඔයාලා loss වුණොත් ඒක තමයි මේකේ වෙනස. මේ isolate කියන එකෙන් වෙන්නේ ඔයාලා දාන amount එක. උදාහරණයක් විදිහට ඔයාලට ඩොලර් 20 නම් හම්බුනේ. ඔයාලා ඩොලර් 10ක් ට්‍රේඩ් එකට දැම්මොත් ඒ ඩොලර් 10 විතරයි loss එකක් වුණොත් loss වෙන්නේ ඒ ඩොලර් 10 විතරයි. මේ cross එකට දැම්මොත් ඔයාලා ඩොලර් 10ක් ට්‍රේඩ් එකට දැම්මොත් ඒ ඩොලර් 20ම ඔයාලගේ account එකේ තියෙනවනේ future account එකේ තියෙනවනේ. ඒ 20 ඉවර වෙනකම්ම ඔයාලගේ loss එක යනවා. ඒක තමයි තියෙන වෙනස. හරි. ඉතින් ඔයාලට කැමති එකක් තෝරගන්න පුළුවන්. ඒ තෝරගෙන මෙතන save දෙන්නයි තියෙන්නේ. I think මම ඔය නොදන්න කට්ටියට තමයි ඔය ටික පැහැදිලි කරලා දුන්නේ. හරි ඔයාලට මම කියපු විදිහට ටාස්ක් ටික කරලා අනිවාර්යෙන් පළවෙනි වීඩියෝ එක බලන්න. මම අර පෙන්නපු එක ඒ විදිහට ටාස්ක් ටික කරලා ඔයාලට පුළුවන් මේකේ ලොකු ප්‍රොෆිට් එකක් ලබා ගන්න මේ ඩොලර් 20න්. හරි. ඉතින් මම මගේ පරණ account එකක් තියෙන නිසා තමයි මම මේකේ බෝනස් එකත් පෙන්වන්න ඔයාලට පරක්කුනේ. මොකද අලුත් account තියන අයට තමයි මේ විදිහට බෝනස් හම්බෙන්නේ. ඔයාලා අයි ටාස්ක් එක කරපු ගමන් කරපුවාම එතකොට පරණ account තියෙනවා නම් එයාලට refer කරලා මේ විදිහට 20 ගානේ හොයන්න පුළුවන්. ඉතින් ගොඩක් කට්ටිය කරලා තිබෙන්නේ නැති නිසා තමයි මටත් මේ විදිහට බෝනස් හම්බලා තිබෙන්නේ නැත්තේ. ඔන්න ඔය විදිහට එක්කෙනෙක්ගෙන් මට බෝනස් හම්බුන නිසා ඔයාලට ප්‍රූෆ් එකක් විදිහට තමයි මේ වීඩියෝ එක ගෙනාවේ. ඉතින් අමතර කරුණක් මම ඔයාලට කියන්නම්. මේකේ NFT කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඒකෙන් ඔයාලට මෙන්න මේ විදිහට ඒ ඔප්ෂන් එකට ගියාට පස්සේ Bybit එකේ දෙනවා අඩුවට NFT. අඩුවට NFT ඔයාලට ලබා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. මෙතන grab කියන එක ක්ලික් කරගන්න. ඒකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ ඩොලර් 2කට වගේ මෙන්න මේ NFT එක buy කරන්න පුළුවන්. හරිද? buy කරලා මේක නම් ඩොලර් 0යි. ඔයාලට කීයක්වත් යන්නේ. මෙන්න මේක ඩොලර් 0.01යි. මේ දැන් නම් ඒවා sold out වෙලා තියෙන ඉවර වෙලා තියෙන්නේ. එතකොට මේ තියෙන්නේ දැන්ට එන්න තියෙන ඒවා. හරිද? මේක ඩොලර් 1කට වගේ අපිට ගන්න පුළුවන්. මේක ඩොලර් 2කට වගේ ගන්න පුළුවන්. ඉතින් ඒව අරගෙන අපිට පුළුවන් වැඩි ගානකට විකුණන්න. හරිද? ඔන්න ඔය විදිහට අපිට මේ NFT වලින් නුත් earn කරන්න පුළුවන්. එතකොට ඒව ගන්න නම් ඔයාලගේ account එකේ සල්ලි තියෙන්න ඕන. ඒ විදිහට ඒ ප්‍රමාණය වියදම් කරලා මේකේ වැඩි ගානට ඔයාලට විකුණන්න පුළුවන්. උදාහරණයක් විදිහට දැන් මේකේ තියෙන්නේ 0.01 නේ. මම මේකට ගිහින් පෙන්නන්නම්. මේකට ගියාම මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් view collection කියන එකට ගියාම මෙන්න මෙතන floor price එක කියලා තියෙනවා. අන්න ඒක වැඩි. හරිද? එතකොට අපිට ගන්න තිබ්බේ 0.01කට අපිට විකුණන්න පුළුවන් මෙන්න මේ price එකට වැඩියෙන්. 0.9ට වැඩියෙන් අපිට විකුණන්න පුළුවන්. අන්න එතනින් profit එකක් ලබා ගන්න පුළුවන් අපිට. ඉතින් ওই විදිහට ඒකිනුත් earn කරගන්න පුළුවන්. මම ඔය කිව්වේ අමතර කන්නක් විදිහට. ඉතින් වීඩියෝ එක හොඳ නම් වීඩියෝ like කරන්න, නොදන්න යාළුවන්ටත් දැනගන්න වීඩියෝ එක share කරන්න කියලා මතක් කරනවා. ඉතින් අනිවාර්යෙන් වීඩියෝ එක share කරන්න. මොකද ගොඩක් අය හිතන් ඉන්නේ මේවා trading fee විදිහට තමයි හම්බෙන්නේ කියලා. trade කරලා profit ගන්න බෑ කියලා. ඔයාලට trade කරලා profit කරලා withdraw ගන්නත් පුළුවන්. හරි. ඉතින් ඔන්න ඔය විදිහට මම ඔයගොල්ලන්ට වීඩියෝ එක ගෙනාවා. කරගන්න කට්ටිය කරගන්න. account දෙක තුන එකම device එකේ හදන්න එපා. තියෙන account උත් ban වෙයි ඔයාලගේ ඒ device එකේ. හරි. එහෙනම් හැමෝටම ජය වේවා.